අලුත්ම අප්ඩේට්ස් ඔයා ගාවටම ගෙන්න ගන්න අපව subscribe කර bell icon එක click කරන්න. සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් ගෙනාවේ අලුත්ම වීඩියෝ සීරීස් එකක්. මේ වීඩියෝ සීරීස් එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Fiverr ගැන. ඉතින් Fiverr කියන්නේ ෆ්‍රීලාන්සින් සයිට් එකක්. ෆ්‍රීලාන්සර් කෙනෙක් කියන්නේ අන්තර්ජාලය හරහා යම්කිසි මුදලක් ලබාගෙන විවිධ සේවාවන් සපයන අයට. ඒ කියන්නේ උදාහරණයක් විදිහට කවුරු හරි ඔයාට $10ක් දීලා කියනවා මට ලෝගෝ එකක් ඩිසයින් කරලා දෙන්න. එහෙම නැත්නම් මට මේ ෆොටෝ එක එඩිට් කරලා දෙන්න කියලා. අන්න එතනදී ඔයා කරන්නේ ෆ්‍රීලාන්සින් සර්විස් එකක්. ඒ කියන්නේ ඔයා ෆ්‍රීලාන්සර් කෙනෙක්. ඉතින් අපිට ඉන්ටර්නෙට් එකේ හැමතැනම කී යන්න අමාරුයි. මම ග්‍රැෆික් ඩිසයින් කරනවා, මම සොෆ්ට්වෙයාර් ඩෙවලොප් කරනවා, මම වෙබ්සයිට්ස් ක්‍රියේට් කරනවා මෙන්න මේ ප්‍රයිස් එකට. අපිට එහෙම කී යන්න බැරි නිසා තමයි මේ වගේ ෆ්‍රීලාන්සින් වෙබ්සයිට්ස් තියෙන්නේ. ඉතින් Fiverr කියන්නේ ෆ්‍රීලාන්සින් වෙබ්සයිට් එකක්. ඉතින් ෆ්‍රීලාන්සින් වෙබ්සයිට් කියන්නේ Fiverr විතරක් නෙවෙයි. තවත් ගොඩක් තියෙනවා. upwork.com, freelancer.com, 99 designs වගේ sites ගොඩක් තියෙනවා. ඉතින් ඕනම කෙනෙක්ට ටිකක් ලේසියෙන් ගොඩ යන්න පුළුවන් සයිට් එකක් තමයි Fiverr කියන්නේ. මම නම් කියන්නේ ආධුනික කට්ටියට හොඳම ෆ්‍රීලාන්සින් ප්ලැට්ෆෝම් එක තමයි Fiverr කියන්නේ. ඉතින් Fiverr වල නිකන් ඉඳලා නම් සල්ලි හොයන්න බෑ. ඔයා අනිවාර්යයෙන්ම යම්කිසි ක්‍රියේටිව් වැඩ කොටසක් කරන්න ඕනේ. ඉතින් ඔයාට පුළුවන් Fiverr වල graphic design කරලා සල්ලි හොයන්න, articles ලියලා සල්ලි හොයන්න, articles translate කරලා, video animations හදලා, websites create කරලා, software develop කරලා සල්ලි හොයන්න. ඉතින් ඔයා කැමති සහ දක්ෂ ඕනෑම කැටගරි එකක් යටතේ ඔයාගේ සර්විස් එක සපයලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේකට Fiverr කියලා නම් වැටුනේ සර්විස් එකක් $5ට ලබා දෙන්න නිසායි. ඒත් දැන් නම් ඕනම කෙනෙක්ට තමන්ගේ පළවෙනි සර්විස් එක, ඒ කියන්නේ පළවෙනි ගිග් එකම $1000කට උනත් පබ්ලිෂ් කරන්න පුළුවන්. ඒකුවේ දැන් ඔයා ලොගෝ එක ඩිසයින් කරනවා නම් ඔයාට දැන් හදපු account එකක් ගින්නුනත් ඔයාට ඒ ලොගෝ එක ඩිසයින් කරනවට $1000ක් උනත් ඉල්ලන්න පුළුවන්. ඉතින් අපි මේ කරන සර්විස් එක හඳුන්වලා අපි දාන ඇඩ් එක අපි හඳුන්වන්නේ ගිග් එකක් කියලා. ඒ කියන්නේ දැන් මම ලොගෝ එකක් ඩිසයින් කරනවා නම් මම Fiverr එකේ දානවා I will design a superb logo for $10 කියලා වගේ එකක්. ඉතින් අපි එහෙම දාන ඇඩ් එකට තමයි ගිග් එකක් කියන්නේ. ඇත්තටම අපි මේකට ඇඩ් එකක් කියන එක නම් වැරදි. ඉතින් කස්ටමර්ස්ලා මේ ගිග් එක උඩ ක්ලික් කරලා සහ ගිග් එක බලලා තමයි අපිට ඕඩර් එකක් ලබා දෙන්නේ. Fiverr එකේ තියෙන ගිග්ස් දහස් ගාණක් අතරින් තමයි කස්ටමර් කෙනෙක් අපේ ගිග් එක බලලා අපිට ඕඩර් එකක් ලබා දෙන්නේ. ඒ නිසා අපිට සිද්ධ වෙනවා අපේ මේ ගිග්ස් ගොඩක් ක්‍රියේටිව් විදිහට සහ ඇට්‍රැක්ටිව් විදිහට ක්‍රියේට් කරන්න. ඉතින් Fiverr තුලින් අතිසාර්ථක වෙන්න නම් අපිට මේ කාරණා ටික අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඒ තමයි කොපි නොකිරීම, ආසාව, ඉවසීම, උනන්දුව සහ කැපවීම. ඔයාට මේ කන්ඩිෂන් පහ පිළිපැද්දොත් ඔයාට අනිවාර්යයෙන්ම Fiverr තුල අතිසාර්ථක වෙන්න පුළුවන්. අපි Fiverr වලදී කිසිම කන්ටෙන්ට් එකක්, කිසිම ෆොටෝ එකක්, කිසිම ගිග් එකක් එහෙම පිටින්ම කොපි කරන්නේ නැහැ. ඒ වුණාට අපි කන්ටෙන්ට්, ෆොටෝ, මේ ගිග්ස් අනිවාර්යයෙන්ම අධ්‍යයනය කරන්න ඕනේ. ඔයා හැම වෙලාවෙදීම Fiverr එකට මේ ගිග්ස් දිහා බලන්න ඕනේ. Fiverr එකේ තියෙන ගිග්ස් දිහා බලන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ විදිහට ගිග්ස්, ෆොටෝ ක්‍රියේට් කරන්න. කොයිම වෙලාවකවත් කොපි පේස්ට් කරන්නේ නැහැ. ඉතින් ඔයා ඒ දේ අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ. ඉතින් දැන් අපි බලමු Fiverr කරන්න කම්පියුටර් එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනද කියලා. ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඒක. ඒකට දෙන්න තියෙන උත්තරේ තමයි ඔව්. ඒත් හැබැයි ඔයාට කම්පියුටර් එකක් නැතත් යම් තාක් දුරකට Fiverr වැඩ කරන්න පුළුවන්. ඉතින් අපිට ෆෝන් එකෙන් වෙබ්සයිට් ඩෙවලොප් කරන්න, software develop කරන්න, graphic designing එහෙම කරන්න නම් almost බෑ. ඒත් graphic designing කිව්වහම අපිට photo editing මතක් වෙනවා. ඉතින් දැන් Android, iOS apps ගොඩක් දියුණුයි. අපිට දැන් ෆෝන් එකමුත් ලේසියෙන්ම ප්‍රොෆෙෂනල් විදිහට ෆොටෝ එකක් එඩිට් කරන්න, ඩිසයින් කරන්න පුළුවන්. ඉතින් ඔයාට කම්පියුටර් එකක් නැහැ, ෆෝන් එකක් විතරයි නම් තියෙන්නේ. මම ඔයාට apps 4ක් කියන්නම්. ඔයාට මේ apps 4 පාවිච්චි කරලා graphic designs යටතේ සාර්ථක වෙන්න පුළුවන්. ඒ තමයි පළවෙනි එක Snapseed, දෙවෙනි එක Pixel Lab, තුන්වෙනි එක PixArt, හතරවෙනි එක Canva photo editor. ඉතින් ඔයාට මේ apps 4 පාවිච්චි කරලා ප්‍රොෆෙෂනල් විදිහට ෆොටෝස් ඩිසයින් කරන්න පුළුවන්. ඉතින් ඔයාට GIFs ක්‍රියේට් කරන්න ලේසියෙන්ම Chrome browser එකේ desktop mode එක use කරන්න පුළුවන්. මොකද අපිට Fiverr එකේ වෙබ්සයිට් එකේ PC version එකෙන් හැර GIFs publish කරන්න බැරි නිසා. ඉතින් ඒකට ඔයාට පුළුවන් මම කියපු විදිහට Google Chrome එකේ desktop mode එක භාවිතා කරන්න. ඉතින් මම මේ කියපු විදිහට කරලා ඔයාට ෆෝන් එකෙන් උනත් කම්පියුටර් එකක් ගන්න තාක් සල්ලි හොයන්න සහ Fiverr run කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඊට පස්සේ ඒ සල්ලි වලින් කම්පියුටර් එකක් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් මිලදී ගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද සර්වර් සම්පූර්ණව Fiverr account එකක් ක්‍රියේට් කරගන්න කියලා. ඔයා ඊමේල් එකක් හදාගෙන තියාගෙන ඉන්න.
ඔයාට ඕඩර්ස් ආපු නැති පරණ Fiverr account එකක් තියෙනවා නම් ඒත් මම ඔයාට recommend කරන්නේ අලුතින්ම Fiverr account එකක් create කරලා වැඩේ පටන් ගමු කියලා. මොකද අපිට eBay selling කරද්දී වගේ Fiverr වල selling කරද්දී account එක පරණ වුණා කියලා සුවිශේෂී වාසියක් ලැබෙන්නේ නැහැ. ඉතින් මම ඔයාට කියන්නේ ඔයා අන්තර්ජාලයෙන් හරියටම මුදල් හොයන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන්ම Fiverr try කරන්න කියලා. ඉතින් මේකත් මම අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ. මම app නාන lucky day pivot වගේ විවිධාකාරයේ සල්ලි හොයන්න පුළුවන් apps ගැන වීඩියෝස් දානවා. ඇත්තටම මේ වීඩියෝස් එහෙම නැත්නම් ඒ apps තියෙන්නේ හැම වෙලාවෙදිම ඉන්ටර්නෙට් එකේ Facebook එකේ කාලේ නාස්ති කරන අයට try කරන්න. ඒගොල්ලන්ට පුළුවන් ඒකෙමුත් යම් කිසි දෙයක් මේ ෆීල්ඩ් එක ගැන ඉගෙන ගන්න සහ කීයක් හරි හොයාගන්න. ඉතින් මට කියන්න ඕන උනේ ඔයා හරියටම ප්‍රොෆෙෂනල් විදිහට ඔන්ලයින් සල්ලි හොයන්න බලාපොරොත්තු වෙනවා නම් Fiverr වගේ දෙයක් try කරන්න. මොකද එහෙම වමනාවක් තියෙන කෙනෙක් අර වගේ apps try කරන එක අපරාධයි. ඒවා තියෙන්නේ Facebook එකේ memes share කර කර කාලේ නාස්ති කරන අයට. මේ වෙලාවේදී Fiverr වගේ කළොත් ඔයාට ලොකු තැනකට යන්න පුළුවන්. හරි එච්චරයි මට මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕන උනේ. අපි මේ වීඩියෝ සීරීස් එක දිගටම කරගෙන යමු. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු complete Fiverr account එකක් create කරන්න කොහොමද කියලා. ඉතින් මම මේ වීඩියෝ lesson series එකේ වීඩියෝස් උදෙන්ම දාන්නම් 6ට කලින් වගේ. එතකොට ඔයාලට night data වලින්ම බලන්නත් පුළුවන්. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකකුත් එයි. ඉතින් මේ වීඩියෝ එක තවත් යාළුවෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම කැමති නම් like එකකුත් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. We'll go through the wastelands, through the highways, till my shadow turns to sun rays, and on.